හායි, අපි බලමු SLT Quick Exchange My Rewards ගැන. මුලින්ම ඔයාගේ ඇකවුන්ට් ඩෑෂ්බෝඩ් එකේ වම් පැත්තේ ලිස්ට් එකේ තියෙන My Rewards කියන එක ක්ලික් කරන්න. ෆෝන් එකෙන් නම් වම් පැත්තේ උඩ තියෙන මෙනු අයිකන් එක ක්ලික් කරලා එතනින් My Rewards කියන එක සිලෙක්ට් කරන්න. හරි. මේ තියෙන්නේ My Rewards page එක. මෙතන සඳහන් කරලා තියෙනවා Track your points earned from deposits and referrals කියලා. ඒ කියන්නේ මෙතනින් ඔයාට පුළුවන් රිෆරල් ප්‍රෝග්‍රෑම් එකෙන් සහ ඔයා SLT Quick Exchange හරහා කරන ට්‍රාන්සැක්ෂන්ස් වලින් ඔයාට එකතු වෙන පොයින්ට්ස් කොච්චරක්ද කියලා බලා ගන්න. අපි බලමු මේ කොටු හතරෙන් මොනවද පෙන්වන්නේ කියලා. Unclaimed points. මේ කියන්නේ ඔයාට දැනට ලැබිලා තියෙන නමුත් ප්‍රතිලාභ විදිහට භාවිතා කරලා නැති පොයින්ට්ස් ගණන. Claimed points. ඔයා මේ වෙනකොටත් ප්‍රතිලාභ සඳහා භාවිතා කරලා තියෙන පොයින්ට්ස් ප්‍රමාණය. Total points. ඔයා SLT Quick Exchange සේවාවට සම්බන්ධ වූ දවසේ ඉඳලා ඔයාට ලැබුණු සම්පූර්ණ පොයින්ට්ස් ප්‍රමාණය. අවසානයේ තියෙන පොයින්ට්ස් බ්‍රේක්ඩවුන් එකෙන් ඔයාට රිෆරල් ඇකවුන්ට්ස් වලින් සහ ඔයා කරන ට්‍රාන්සැක්ෂන්ස් වලින් ලැබුණු පොයින්ට්ස් වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඒ වගේම පහළින් තියෙන පොයින්ට්ස් හිස්ටරි එකෙන් ඔයාට පොයින්ට්ස් ලැබුණු විදිහ ගැන වැඩි විස්තර බලා ගන්නත් පුළුවන්.